worry. සාම් මහත්තයා මට අරුන්ගේ මූණු ටික නම් අල්ලන්නේ නෑ. රොබර්ට් අයියා පොලිසියෙන් එනවා පොලිසියෙන්. දුවමු දුවමු. දුවමු දුවමු. දුවන්න එපා. දිව්වොත් විනාශයි. ඔහොම හිටපන්. මම මොකක් හරි කරගන්නම්කෝ. උඹලා හොර රා බොනවනේ. සහෝදර සහෝදර වරුනි, මේ පොල් ගස කියන්නේ ඔය පොල් ගහක් නෙමෙයිනේ, කොට්ටම් ගහක් නේ. ඔව් නේ. මේ අර පොල් ගස කියන්නේ මිහි පිට මවාපු කප්රුකක්. ඒකෙන් තියෙන ප්‍රයෝජන ගැන කියන්න මෙතන මට වෙලාව මදි වෙනවා. ඒ වුණාට එකක් දෙකක් හරි කියන්න. කෑමට පොල්, බීමට කුරුම්බා, පොල් මල පුන් කලසෙට, පොල් අතු වහලෙට, ගොක්කොළ මළගෙට, කොසු ඉදල් ලනු කඹ පරාල එකී වෙකී නොකී පුදුමාකාර සම්පතක් දෙන ගසක් තමා මේ පොල් ගස. නෙමෙයි අර පොල් ගස. මේ ඈ? මූ දේශනයක්ද දෙන්නේ? පොඩ්ඩක් අහමුකෝ සාම් මහත්තයා. ඔව් දේශනයක් තමා. නමුත් මේ පොල් ගසේ තියෙන නරකම දේ තමා මල කපලා රා බොන එක. රා කියන්නේ මත්ද්‍රව්‍යයක්. මොකද්ද? මත්ද්‍රව්‍යයක්. මත්ද්‍රව්‍යයක්. ඒවා බිව්වම වෙරි වෙනවා. සිංහලෙන් කිව්වොත් ඩෝප් වෙනවා. ඩෝප් වෙනවා කියලා කියන්නේ ඉංග්‍රීසියෙන්නේ. ඔව් කොහොම හරි එහෙම වෙනවා. දැන් බලන්න මේ පොලිසිය මහත්තුරු ඉන්නවා. ඇයි මේ පොලිසිය මහත්තුරු මේ අව්වේ කට්ට කාගෙන මේ ඉන්නේ මේ රාමුට්ටි අල්ලන්න? අපිව මේ විනාශයෙන් බේරගන්න. අන්න ඒ නිසා තමයි මේ රාමුට්ටිය මේ වේදිකාව මත තියාගෙන මම මේ දේශනය පැවැත්වුවේ. මට තව මේ වගේ දේශන දෙකකට යන්න තියෙනවා. ඒ හින්දා මට තව පරක් වෙන්න බෑ. අසා සිටි ඔබ සැමට ස්තුතියි. ආයේ බොනවද? නෑ නෑ නෑ. බොනවද ආයේ? නෑ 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 නෑ. දුවපියා, දුවපියා, බොන්න එපා. දුවපියා, දුවපියා කිව්වේ. අසා සිටි ඔබ දෙපළටත් ස්තුතියි. ඊළඟ දේශනෙට යනවා. ආ මූ අපිව ඇන්දුවද? නෑ වෙන්න බෑ සාම් මහත්තයා. අල්ලන් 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 එන්න. බලන්න බලන්න මේ මොකද බොල කවදාකවත් නැතුව ඈ රෙද්දක් මාරු කරගන්න විදියක් නෑනේ. කොහෙද රින්ගන්නේ? උඹ හදාපු ගෙවල් දොරවල් නෙවෙයිනේ උඹට ඕන වෙලාවට මේවා රින්ගන්න. පොලිසියෙන් ආවා. මං ආවේ හැංගෙන්න. ඔය ඇවිල්ලා ඉන්නේ. ඉතින් ආ ගුණ්ඩා තෝ මන් නෑ කියලා හිතලා මුට්ටිය දාලා බලන්න ආවද? මේ තියෙන්නේ. ගේන්න ගියපන් මුට්ටිය. ගේන්න ගියපන් මුට්ටිය. රොබර්ට් අයියා ඔය මුට්ටිය ගේන්නකෝ. මේ තියෙන්නේ මුට්ටිය. ආ, මේ තියෙන්නේ රා මුට්ටිය. රා මුට්ටිය? රා මුට්ටිය නෙවෙයි මේක බත් මුට්ටියක්. මේ බත් නෑ නං. කැතරිනාට අසනීපයි කියලා ගුණ්ඩා මල්ලයා බත් මුට්ටියක් හොයන් ඇවිල්ලා. සර්ලට වැරදිලා. තමුනුත් වැරදිනේ. ඕක තමුන්ගේ ගෙදර කියලා ඕන ඕන වෙලාවට ඇඳුම් මාරු කරගන්න බෑනේ. ඔය දොරවල් වහගන්න බැරිද? රාලහාමි පුදුම කතාවක් නේ කියන්නේ. මගේ ගෙදර මට ඕන වෙලාවට ඇඳුම් මාරු කරන්න බෑ. ඇයි යා? කවුද දන්නේ ඕක ඔය වෙලාවේ මාරු කරනවයි කියලා? මට වහපන්. හරි හරි. මාරු කරගන්න බැරි නම් ඕන දෙයක් කරගන්නවා. දැන් තමයි යනවා ඇතුළට. මට කොහොමත් වැඩක් නෑ. මෙන්න මේක තමයි ඔක්කොම කරන්නේ මෙතන. මං මොනා කරන්නද? මං මේ මුට්ටිය බාරගත්ත විතරයි මං කරේ. දැන් ප්‍රශ්නයක් නෑනේ. බත් මුට්ටියක් නේ ගෙනාවේ. පොලිසිය මහත්තුරු දැන් යන්න. සාම් මහත්තයා අපි දැන් යන්. පරිස්සමෙන් යන්නකෝ ගල්. පරිස්සමෙන්? ඒකයි. යන්. රොබර්ට් අයියා මරේ මරුවා. මං රා මුට්ටිය බත් මුට්ටියට දැම්මා, බත් මුට්ටිය රා මුට්ටියට දැම්මා.